අයිබෝන් කියල පිළිගන්න අපේ කඩ YouTube channel එකට මං අද අලුත් වීඩියෝ එකෙන් දුරකථන අලුත් වැඩියාවල තියෙන වැදගත්ම කොටසක් ගැන තමයි ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් මේ තමයි දුරකථනයක ලයින් හඳුනා ගැනීම. ඉතින් ලයින් පිළිබඳව මේ වීඩියෝ එකෙන් සම්පූර්ණයෙන්ම ඔයාලට හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා දැනටමත් අපේ කඩ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉදිරියේදී bell icon එක click කරලා all යන option එක ලබා දෙන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. මම මුලින් කිව්වා වගේම දුරකථන අලුත් වැඩියාවල තියෙන ප්‍රධාන කොටසක් තමයි මේ දුරකථන වල ලයින් හඳුනා ගැනීම. ඉතින් ලයින් වල තමා ගොඩක්ම අපේ දුරකථන වල අලුත් වැඩිය කටයුතු තියෙන්නේ. ඉතින් මම උදාහරණයක් ඔස්සේ මේ වීඩියෝ එකේදී ඒ ලයින් එකක් කොහොමද හඳුනා ගන්න කියලා මම ඔයාලට අනිවාර්යයෙන්ම කියලා දෙන්න කැමතියි. ඉතින් මේ වගේ වීඩියෝ ඉස්සරහට නරඹන්න අපේ කඩෙත් එක්ක එකතු වෙලා ඉන්න. මොකද වැදගත්ම වීඩියෝ පෙළක් තමයි මේ ඉදිරියේදී ඔයාලට ලබා දෙන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ. ඉතින් මුලින්ම කිව්වොත් මේ ලයින් එකක් මෙන්න මේ විදිහට අපි මේ මයික් ලයින් එක අපි හඳුනා ගනිමු. ඉතින් මයික් එක මේ වගේ ධන සහ ඍණ විදිහට අපිට දැක ගන්න පුළුවන් වෙනවා. කොටස් දෙකක් තියෙන. ඉතින් මේ කොටස් දෙක අපේ දුරකථනයේ බෝඩ් එකට සම්බන්ධ වෙන්න ඕනේ. ඉතින් දුරකථනයේ බෝඩ් එකට සම්බන්ධ වුණු පමණින්ම අපිට නිවැරදිව මේ මයික් එකෙන් ප්‍රතිඵල ගන්න බැරි වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ මයික් ලයින් එකක් විදිහට මේක දුරකථනයේ බෝඩ් එක හරහා ගමන් කිරීමක් සිදු වෙනවා. ඉතින් මේ ගමන් කිරීමේදී තමයි අපිට මෙන්න මේ විදිහට දැක ගන්න පුළුවන් දුරකථනයේ මේ මයික් ලයින් එක ගමන් කරනවා. ඉතින් මයික් ලයින් එක මේ විදිහට ගමන් කරනකොට යම්කිසි ස්ථානයකින් මෙන්න මේ විදිහට යම්කිසි ස්ථානයකින් මේ මයික් ලයින් එක දෝෂයකට ලක් වුවොත් මේ මයික් ලයින් එකට හානි වෙලා තියෙන්න පුළුවන්. නැත්නම් අපි මේ මයික් ලයින් එක ගමන් කරන මාර්ගයේ තියෙන වෙනත් කොටසකට හානි වෙලා තියෙන්න පුළුවන්. ඉතින් දුරකථනයේ මේ බෝඩ් එකක තියෙන කොටස් සම්බන්ධයෙන් මම ඉදිරියේදී ඔයාලට වීඩියෝ එකක් කරනවා. ඉතින් මොකද මේ පොඩි කෑලි මොනවද කියලා. ඉතින් අනිවාර්යයෙන්ම ඒ පිළිබඳව අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ අපේ කඩේ YouTube channel එක හරහා ඔයාලට දුරකථනයක් සම්පූර්ණයෙන්ම කොහොමද නිවැරදිව අලුත් වැඩියා කරගන්නේ කියලා අනිවාර්යයෙන්ම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි යන්නේ නැවත වීඩියෝ එක පැත්තට. ඉතින් මේ විදිහට අපි මේ මයික් ලයින් එක මෙන්න මේ විදිහට අපිට දැක ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ මයික් ලයින් එකක් අපි හඳුනාගන්නේ. නැත්තම් මේ අපි දුරකථනයට අදාළ මයික් ලයින් එක කොහොමද අපි හොයාගන්නේ කියලා. ඉතින් ඒ නිසාම තමයි අපි මේ වීඩියෝ එක ඔයාලට ගෙනින්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ලංකාවේ ප්‍රථම වතාවට මේ වීඩියෝ එක නැත්තම් දුරකථන අලුත් වැඩියව සම්බන්ධයෙන් මෙවැනි වීඩියෝ එකක් ඔයාලට දැක ගන්න බලාපොරොත්තු වෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට අපිට මයික් ලයින් එකක් අනිවාර්යයෙන්ම මේ මයික් ලයින් එක සම්බන්ධ වෙලා තියෙන ආකාරයටම මේ දුරකථන මොඩල් එකෙන්ම ඔයාලට මයික් ලයින් එක ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ සඳහාම ඔයාලට මේ සඳහා ඔයාලට Google භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම මේ සඳහා මේ අදාළ දුරකථනයේ වෙබ්සයිට් එක භාවිතා කරන්නත් පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එක සහ Google භාවිතා කරලා මේ මොඩල් එක ඔයාලට සඳහන් කළොත් යම්කිසි අදහසක් ගන්න පුළුවන් මේ දුරකථනයේ මේ ලයින් එක සම්බන්ධයෙන්. ඉතින් ලයින් සම්බන්ධයෙන් ලයින් හඳුනා ගැනීම සම්බන්ධයෙන් තවත් ඉදිරියේදී වීඩියෝ කරන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ ලයින් ඔයාලට කොහොමද හඳුනාගන්නේ, ඒ වගේම මේ ලයින් නැවත අපි හොයාගන්නේ තවත් ක්‍රම මොනවද කියලා ඉදිරියේදී කතා කරන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වගේ නැවතත් වීඩියෝ නරඹන්න ඔයාලා අපේ කඩේ YouTube channel එක subscribe කරන්න. ඉදිරියේදී bell icon එක click කරලා දුරකථන අලුත් දේව සම්බන්ධයෙන් නවතම වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න.